Hi. Hi. ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ Babbacombe beach එක ළඟට. ඉතින් අපි model village එක බලන්න යන්න කියලා හැදුවේ. ඉතින් අපිට පොඩ්ඩක් වෙලා time එක මන්දි මොකද 3:00 cross කරනවා කියලා තියෙනවා. දැන් වෙලාව 3:00. ඉතින් තේරුම් නැහැ. නැහැ. ඒක බලමු නේ. ඒකට කොහොමද ටිකක් වෙලාවක් ඔව්. යනවා. ඉතින් අපි මේ beach එක පොඩ්ඩක් ඔයාලට පෙන්නන්නම්. beach එක සම්බන්ධව පොඩි වීඩියෝ එකක් කරන්න හදන්නේ. ඉතින් ඒ සම්බන්ධව අපි බලමු beach එක සම්බන්ධව වීඩියෝ එක. Hi. ඉතින් අපි දැන් ඉස්සරහට ටිකක් ආවා. මෙතන ලස්සන view point එකක් තියෙනවා. ඉතින් ඒක බලන්න තමයි අපි හදන්නේ. ඔව් අද හොඳට නිකන් ඉලෙලියක් තියෙනවා නේද? ඔව් ඒ ටිකක් වැස්සා ඒක. දැන් හොඳයි කාගේ ඒක. ලස්සන අපි පින්නන්නම් වලට අපි දැන් ඉස්සරහට යන ගමන් ඉස්සරහට යන ගමන් ඉන්නේ. දැන් මෙතන තියෙන අපි මේ view point එකේ ඉන්නේ. ඒ view point එකෙන් කොහොමද පේන්නේ කියලා අපි වලට දැන් balon pala rin.
උඩ ඉඳලා පල්ලෙහාට බීච් එකට ආවා. ඉතින් ඉතින් අමාරුයි එන පාරේ ඉතින් නේද? ඔව් ලස්සනයි ඉතින්. දැන් බීච් එක ගාව ඉන්නේ. ඉතින් බීච් එක අපි ඉස්සරහට යනවා. ඉතින් ලස්සන තැන් තව තියෙනවා. අපි පෙන්නන්න. රයිට් අපි ඉස්සරහ හම්බෙමු. Hi guys, ඉතින් අපි ඉස්සරහට යන ගමන් ඉන්නේ. ඉතින් අපි හිටිය කොතනද කියලා අතන. ඔව් කලින් අපි පෙන්නේ එතන තමයි. ඉතින් දැන් අපි ඉස්සරහට යනවා. අපි ඉස්සරහට හම්බෙමු ආපහු. අපිට දැන් මේ තියෙන්නේ ගලක්. හොරුයි. ඉතින් මේ බීච් එකේ අපිට ගල් ඉතින් රතු පාටට බීච් එක හරි ලස්සනයි. අපි අතට යනවා. Hi guys, ඉතින් මෙතන තියෙනවා මේ කළු පාටක ගලක්. ඉතින් මම ඒක පෙන්නන්නම් ඔයාලට. මේක තමයි මම අර කිව්ව ගල. මේක කළු පාටට තමයි තියෙන්නේ. ඉතින් මේක නිකන් ලී සමානයි. ඉතින් පොඩි පොඩි පතුරු තියෙනවා. ඉතින් ලොකු ගල ගල හරිම වෙනස්. ඉස්සරහට යනවා. අන්න අතනට ඉතින් අපිට මම හිතන්නේ පාරක් තියෙන උඩට යන්න. අපි ඉතින් ගිහින් බලමු.
හායි ගොඩක් බැලුවා ඉතින් හරි ලස්සනයි හරි අමුතු බීච් එකක් ඉතින් ගල් එහෙම හරි වෙනස් ඉතින් චූටි වීඩියෝ එකක් ගෙනාවේ මොකද අපි මේ දවස්වල ටිකක් බිසි වැඩි වුණා කාර්ය බහුල වැඩි වුණා වැඩට යනවා ඉතින් ඉක්මනටම ආයෙත් ට්‍රැවල් වීඩියෝ එකක් ලස්සන ට්‍රැවල් වීඩියෝ එකක් අරන් යනවා ඉතින් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරන්න like කරන්න කමෙන්ට් කරන්න ඉතින් අපේ තමනවාද අපේ channel එකේ දියුණු වෙන්න ඕනේ මොනවද අඩුපාඩු තියෙන කියන එක ගොඩක් ඔයගොල්ලෝගේ කමෙන්ට් එක ගොඩක් වැදගත් ඉතින් අපිට ඒක මාර වටිනවා නේද ඉතින් අඩුපාඩු තිබ්බොත් කියන්න ඉතින් අපේ වීඩියෝ එක එන්ජොයි කරන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ ලස්සන තැන් පෙන්නන්න බලන්න අනිවාර්යෙන්ම ඉතින් අපි ඉස්සරහදී සතියකින් හෝ සති දෙකකින් අනිවාර්යෙන් අපි ආපහු ලස්සන ට්‍රැවල් වීඩියෝ එකක් අරන් එනවා ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක් සුබ අනාගතයක් හැම